Hi guys, ඉතින් අද මම වීඩියෝ එකකින් ගේන්නේ ඔයගලන්ට ඉතින් ගේම් එකක් ගැන නෙවෙයි. ඉතින් වෙනස්ම ඔයගොල්ලෝ හොයන පොඩි දෙයක් කියන තමයි අද මම වීඩියෝ එක ගේන්නේ. ඉතින් මගෙන් කීප දෙනෙක් අහලා තිබුණා මගේ යාළුවෝ කොහොමද Steam එකට friends-ලා add කරගන්නේ කියලා. ඉතින් මේක free කරන්න පුළුවන් අපිට දින 30කට. ඉතින් දින 30කින් ආපහු wallet කරන්න ඕන මේක මේ ක්‍රමෙන් friends-ලා add කරගත්තම ඉතින් ඕන තරම් add කරගන්න පුළුවන්. මමත් friends-ලා add කරගන්න මේ විදිහට තමයි. මොකද Steam එකේ friend කෙනෙක් ඇඩ් කරගන්න නම් අනිවාර්යයෙන්ම අපි ගේම්ස් බයි කරලා තියෙන්න ඕනේ. ඉතින් බයි කරන්න නැතුව ගහන අයට friends-ලා ඇඩ් කරගන්න ලේසිම ක්‍රමය මේක තමයි. මේක සම්පූර්ණයෙන්ම free දින 30කට එක friend කෙනෙක්ව ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි යමු වීඩියෝ එකට වැඩි කතා නැතුව subscribe කරන්න මගේ channel එක. එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. ඉතින් එතකොට තමයි ඔයගොල්ලන්ට notification එක එන්නේ මම වීඩියෝ එකක් දාපු සැනින්. ඉතින් like කරන්න comment කරන්න. අපි යමු වීඩියෝ එකට. right එහෙමනම් මම මේක ඔයගොල්ලන්ට කරලා පෙන්නන්න කොහොමද කරන්න කියලා මම මේක මේ අනිත් මෝඩ් එකට මාරු කරගත්තා Steam එකේ ඉතින් කවුරුත් පාවිච්චි කරන්නේ මේ මෝඩ් එකේ. ඉතින් මේ මං ගිහලා ඔයගොල්ලන්ට මම පෙන්නන්නේ මගේ friends-ලා ඉන්න ප්‍රමාණය. ඉතින් මේ විදිහට තමයි friends-ලා කීප දෙනෙක් ඉන්නේ. friends-ලා 5 දෙනෙක් වගේ තමයි. ඉතින් අපි යනවා ඉස්සෙල්ලා මෙන්න මෙතනට මේ add friends කියන එකට add friend එකට ගියාට පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට පෙන්නන කෝඩ් එකක්. ඒ කෝඩ් එකෙන් ඉන්වයිට් කරලා ගන්න පුළුවන්. හැබැයි ඒ කෝඩ් එකෙන් ගන්නවා නම් ඔයගොල්ලෝ ගේම්ස් බයි කරලා තියෙනවා මම හිතන්නේ ඩොලර් 5කට වඩා වෙනවා. ඉතින් එහෙම බයි කරන්න නැති අයට ගන්න ක්‍රමය තමයි මම මේ වීඩියෝ එකේ මුලින්ම ඔයගොල්ලන්ට thumbnail එකෙත් දාලා තියෙන්නේ. ඉතින් මේ යට තියෙන link එක ඔයගොල්ලන්ට පේනවා ඇති. එන්නේ link එකෙන් තමයි අපිට friends-ලා add කරගන්න පුළුවන්. මේ මෙතන සඳහන් කරලා තියෙනවා දින 30කට කියලා එක. ඉතින් ඒ friends-ලා දින 30ක් තියාගන්න පුළුවන්. ඊට පස්සේ ආපහු refresh කරගන්නත් පුළුවන් මේක. ආපහු කෝඩ් එක යවලා මේ link එක යවලා ආපහු add කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට කරන්න තියෙන්නේ මේ කෝඩ් එක copy කරලා මේ විදිහට ඉතින් ඕගොල්ලන්ට ඕනම WhatsApp හරි ඕනම එකකින් මේ කෝඩ් එක යට යවුවම එයා මේ link එක click කරාන් පස්සේ automatically මේ Google Chrome එකෙන් හරි open වෙලා එතනින් add කරගන්න තියෙන්නේ. හරිම සරලයි මේක. very simple scene එකක් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට හරිම ලේසි. ඉතින් මම මේ විදිහට මේක copy කරගත්තා. ඉතින් යන විදිය මම ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් ඒ ඕන තැනකට මම නම් Discord එකෙන් දාන විදිහට මම දැන් ඔයගොල්ලන්ට පෙන්නුවේ. ඉතින් මටත් මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ මගේ මේ friends-ලා 5 දෙනෙක් තමයි මගේ එකේ ඉන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් දැන් 5 දෙනා 6 දෙනා කරගන්නේ කොහොමද කියලා. මට දැන් මගේ යාළුවෙක් එයාගේ link එක එවලා තියෙනවා මෙතනට මේ Blackis කියන එකන Blackis කියන එකන. ඉතින් එයාගේ link එක ඕන දැන් මම click කරනවා. right මෙන්න මේ විදිහට Google Chrome එකෙන් ඒක open වුණා. මෙන්න මේ විදිහට තමයි එන්නේ යාළුවනේ. Steam කියලා ඇවිල්ලා ඒගොල්ලන්ගේ site එකට log වෙනවා. site එකේ friends-ලාගේ පැත්තටම කෙලින්ම log වෙනවා. ඉතින් මෙතනින් හරිම ලේසි මේ උඩ තියෙන add as friend කියන එක ඔබන්න විතරයි තියෙන්නේ ඔයගොල්ලන්ට. එතකොට මේ යටින් මෙන්න මෙතන මේ දකුණු පැත්තේ යටින් ඔයගොල්ලන්ට පෙන්නනවා පොඩි pop up එකක් ඇවිල්ලා ඒකේ friend කෙනෙක් add වුණා කියලා. ඉතින් අපි බලමු මෙයා add වෙලාද කියලා හරියටම ගිහිල්ලා. ඉතින් ඒක close කරා. close කරලා මෙතන ගියාම මෙතන තාම add වෙලා පෙන්නන්නේ නැහැ. සමහරවිට යාළුවෝ මේක refresh කරගන්න ඕන. මම මෙන්න තැනකට ගිහිල්ලා ආපහු ඇවිල්ලා බලනවා මොකද කියලා. add වුණාද කියලා මේක. right තාම පෙන්නන්නේ මම close කරලා ගන්නවා Steam එක. close කරලා ආපහු open කරගන්නවා. බලමු. ඉතින් යාළුවනේ මේක හරිම ලේසි ක්‍රමයක්. ලොකු දේවල් කරන්න දෙයක් නෑ. මම දෙක වීඩියෝ එකක් ගේන්නෙත් නෑ. මේ KTM ඔයගොල්ලන්ට කියන්නේ හරිම ලේසි එකයි. මම මේක Discord එක කරා තමයි මම මේ friend ගේ link එක අරගෙන මේක එයාව මගේ Steam එකට add කරගන්න. ඉතින් ගොඩක් දන්නේ නැතුව ඉන්න සමහර අය මේක Steam friend ලව add කරගන්න අපිට game buy කරන්න ඕන කොහොමද ඊවා හරි අසාධාරණයි කියලා. ඉතින් එහෙම නෙමෙයි ඒගොල්ලෝ තව option එකක් දීලා තියෙනවා. දින 30කට friend කෙනෙක් නෙමෙයි ඕන තරම් add කරගන්න පුළුවන්. 250ක් දුකද පුළුවන් මම හිතන්නේ මේක. right Steam එක open වුණා යාළුවනේ. ඉතින් බලමු කොහොමද කියලා friends-ලා ඉන්න පැත්තට. right මේ වෙලේ තියෙන්නේ
ඔයගොල්ලන්ට පේනවා දැන් මම ගත්ත මගේ ෆ්‍රෙන්ඩ් කෙනා ඇවිල්ලා තියෙන මෙතනට ලිස්ට් එකට ලකීස් කියන කෙනා අපි බලමු ෆ්‍රෙන්ඩ්ස්ලා ඕපන් කරගෙන your friends කියන තැනට ගියට පස්සේ මෙන්න ඔයගොල්ලන්ට පේන මෙතන 6ක් වෙලා දිනවා ෆ්‍රෙන්ඩ්ස්ලා. ඉතින් යාළුවනේ මෙන්න මේක තමයි සුපිරිම සාර්ථක ක්‍රමය. ඉතින් ඔයගොල්ලන්ට ෆ්‍රී ගේම් ෆ්‍රී ෆ්‍රෙන්ඩ්ස්ලා මේකට Steam එකට ඇඩ් කරගන්න. ඉතින් Steam එකේ ෆ්‍රෙන්ඩ්ස්ලා ගොඩක් ඇඩ් කරගත්ත පස්සේ ගොඩක් ගේම් ඔයගොල්ලන්ට Steam එක හරහා ඔන්ලයින් ක්‍රැක් ගේම්ස් එහෙම ගහන්න පුළුවන් ෆ්‍රෙන්ඩ්ස්ලාත් එක්ක. කෝප් මූඩ් දරවම ඒවා තියෙන ඒවා. ඉතින් යාළුවනේ ඕන්න ඔය ටික තමයි මට ඔයගොල්ලන්ට කියන්න ඕනලා තිබ්බේ. ඉතින් මේක ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා සමහර අයට. ඉතින් මේක දන්න තිය අයත් ඇති, දන්න අයත් ගොඩක් අය ඉන්නවා. ඉතින් මේ විදිහට ඇඩ් කරගෙන ගේම්ස් ප්ලේ කරන්න. ඉතින් මේ ගේම්ස් ඔන්ලයින් ගහන්න පුළුවන්. ඔයගොල්ලෝ ඔන්ලයින් ක්‍රැක් ගේම්ස් එහෙම ගහන අයට ගොඩක් වැදගත් වෙයි. ඒක මල්ටිප්ලේයර් කෝප් මූඩ් එහෙම ගහන අයට. ඉතින් යාළුවනේ අදට මම සමුගෙනනවා ඔයගොල්ලන්ගේ. ඉතින් මගේ channel එක subscribe කරන්න, subscribe කරලා නැති අය හැබැයි ඉතින් bell icon එක click කරන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට notification එකක් එන්නේ මම වීඩියෝ එකක් දාපු සැනින්. ඉතින් like කරන්න, comment කරන්න. videos ගොඩක් තියෙනවා game play video එහෙම. ඒවා බලන්න. ඉතින් ගහපු නැති games play කරන්න. ඉතින් ඕන කෙනෙකුට comment එකකින් මොනවා හරි අහන්න දෙයක් තියෙනවා නම් අහන්න. අනිවාර්යෙන්ම මම උදව් කරනවා, reply කරනවා. එහෙනම් අදට ගිහින් එන්නම්. සුබ දවසක් සියලු දෙනා.